database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 24 තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙදිත් අපිට කරන්න තියෙන්නේ කලින් වීඩියෝස් වල වගේම අපිට මේ දීලා තියෙන scenarios වලට අදාළ code stick එක ලියා ගන්න එක. අපි අපේ Hades කියන software එක open කරගෙන මේ questions එකකින් උත්තර ටික කතා කරන්න යමු. මේකෙන් මම අපේ software එක open කරගත්තා. ඊළඟ බලමු අපි පළවෙනි ප්‍රශ්නේ මොකක්ද අපිට කියලා තියෙන්නේ කියලා. පළවෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙන්නේ second term එකේ science subject එක සඳහා අඩුම ලකුණු ගත්තේ student details ටික අරගෙන දෙන්න කියලා අපි බලමු ඒකට අදාළ කුඩි කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අපි පාවිච්චි කරන කුඩි එක. මේකදී අපි ඉස්සල්ලාම කරලා තියෙන්නේ මෙතන තියෙන sub කුඩි එකේ කොටසෙන් අපි subject table එක සහ exam term table එකත් මේකට join කරගෙන අපේ student exam mark record එකේ mark කියන එකේ minimum එක අරගෙන තියෙනවා second term එකේ science කියන subject එකේ. ඊළඟට subject එකේ mark එකට අදාළ student ගේ index number එක අපි මෙතනින් අරගෙන තියෙනවා තාත් sub කුඩි එකක් පාවිච්චි කරලා ඊට පස්සේ අපි student ගේ index number එකට සමාන student ගේ details ටික අපේ student table එකේ අරගෙන තියෙනවා. student table එකට අමතරව අපි මෙතන class ගෙන table දාන් join කරගෙන තියෙනවා අපේ student ගේ class එකත් මෙතනින් ගන්න ඕන නිසා. ඒ විදිහට තමයි අපි මේ කෝඩ් එක හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරපුවම මොකක්ද බලා ගන්න පුළුවන් අපේ student ගේ details ටික අපිට මෙතනින් වෙනවා. ඒ විදිහට තමයි අපේ පළවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපි දෙවෙනි ප්‍රශ්නය ගැන කතා කරමු. දෙවෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙන්නේ 2020 3.15 වෙනිදා science subject එකේ students ලගේ ගත්ත marks එක ascending order එකට අරගෙන දෙන්න කියලා අපි ඊළඟට බලමු ඒකට අදාළ කුඩි කොහොමද අපි හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අදාළ කුඩි එක. මේකදී අපි join codes තමයි පාවිච්චි කරලා තියෙන්නේ. student exam mark record කියන table එකේ mark එක විතරයි අපි ඉන්නේ select කරලා තියෙන්නේ. මොකද ඒක විතරයි අපෙන් අහලා තියෙන නිසා. ඊළඟට ඒක අරගෙන තියෙන අපේ student exam mark record කියන table එකේ ඊට අමතරව අපේ condition එක හදා ගන්න ඕන නිසා අපි subject සහ exam tab කියන tables එකත් මෙතනින් චුප් කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි කරගෙන තියෙන අපේ condition දෙක හදා ගන්න එක. ඒකෙදි subject එක science කියලා exam date එක 2023.15 ගෙවත අපි මෙතනින් දීලා තියෙනවා. ඒ විදිහට අපේ කෝඩ් එක හදාගෙන අපි අන්තිමට කියලා තිබ්බා මේකේ order කරන්න කියන ascending order එකට ඒකට අපි order by කියන keyword එක පාවිච්චි කරලා අපි order කරන්න ඕනේ column එක මෙතනින් දීලා තිනවා. ඊළඟට ascending එහෙම නැත්නම් අඩු කියලා වැඩියට order වෙන්න ඕන නිසා අපි මෙතන ACS කියන එක දීලා කියනවා. මම මේක මේ විදිහට run කර ගන්නවා. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ students ලගේ marks ටික අඩු එකේ ඉඳලා වැඩියට එහෙම නැත්නම් ascending order එකට මේ විදිහට යනවා. මේ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නට ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ 2020 7/10 වෙනිදා තිබ්බ examination එකේ mathematics කියන subject එකට ලකුණු 40ත් 80ත් අතර ගත්ත students ලගේ details ටික අරගෙන දෙන්න කියලා. අපි ඊළඟ බලමු ඒකට අදාළ කුඩි ගොත් කොහොමද අපි හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන එකට අදාළ කුඩි එක මේකදී අපි ඉස්සල්ලාම select කියන එක පාවිච්චි කරලා අපේ එන්න ඕන details ටික මෙතනින් කියලා තියෙනවා. students ලගේ details ටික term එක mark වගේ දේවල් අපි මෙතනින් අරගෙන තියෙනවා. ඊළඟට මේක අපි අරගෙන තියෙන exam mark record කියන table එකෙන් ඒකට අමතරව අපි මෙතනින් අපේ subject table එක exam term table එක වගේම student table එක මෙතනින් join කරගෙන තියෙනවා. ඒ වගේම class කියන table එකත් අපි මෙතනින් join කරගෙන තියෙනවා. ඊළඟට අපි මෙතනින් කරගෙන තියෙන අපේ conditions දෙකක් දාගන්න එක. ඒ තමයි exam date එක 2007/10 කියන එක subject name එක mathematics කියන එක. ඒ විදිහට අපේ condition දෙක හදාගත්තට පස්සේ අපි මෙතනින් කියලා තියෙනවා අපේ අන්තිම condition එක විදිහට mark එක 40ත් 80ත් අතර වෙන results තමයි මෙතනින් එන්න ඕනේ කියලා අපි ළඟට මේක run කරගෙන බලමු අපේ details ටික එනවද කියලා. මේ විදිහට අපි මේ කෝඩ් එක run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ students ලගේ details ටික එනවා. මෙතන marks තියෙන්නේ 40ත් 80ත් අතර විතරයි. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නට උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපි බලමු අපේ අවසාන ප්‍රශ්නට උත්තරය කොහොමද අපි හදාගන්න තියෙන්නේ කියලා. අන්තිම ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ මේ ආපු result එක descending order එකට හදන්න කියලා. අපි බලමු ඒක කොහොමද අපි හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන එකට අදාළ කෝඩ් එක අපි කලින් පාවිච්චි කරපු කෝඩ් එකම මෙතනින් අපි පාවිච්චි කරලා තියෙන්නේ. ඒවට අමතරව අපි මෙතනින් අන්තිමට add කරලා තිනවා order by කියන keyword එක පාවිච්චි කරලා අපේ order වෙන්න ඕනේ column එක ඊට පස්සේ descending වෙන්න ඕනේ නිසා DESC කියලා අපි මෙතනින් කියලා තියෙනවා. මේකෙදි සිද්ධ වෙන්නේ අගයන් වැඩි කියලා අඩු එකට අපේ එන details එක order වෙන එක. අපි මේක run කරගෙන බලමු. මේක run කරගත්තාම overall බලන්න පුළුවන් අපේ marks එක වැඩි කියන අඩු එකට තමයි මෙතනින් අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම අපේ details ටික මෙතනින් අපිට හම්බෙනවා. මේ තමයි අපේ හතරවෙනි ප්‍රශ්නෙට උත්තරේ. මේ තමයි අපේ question set 24 එකට අදාළ questions වලට අදාළ උත්තර ටික. අපි question set 25 එකත් එක්ක ඊළඟ වීඩියෝෙදී හම්බෙමු.